කතා කරන ප්‍රස්තාවයක් තියෙනවා නම් අපිට chat box එකේ හරි දාන්න අපි මොනවද ගිය සතියේ කරපු ෆන්ක්ෂන්. round function එකයි if එකයි vlookup එකයි. හරි අපි ඊට කලින් සතියේ කරපු ෆන්ක්ෂන්ස් වලට මතකද? අර මං කිව්වේ අපි ගිය සතියේ දැන් අපි ආයේ ඒව බලන්නේ නැහැ. අපි sum එක average එක max count ඒ ටිකද? ඔව් හරි. sum එක average එක average එක එක max එක එතකොට count එක ඔව් එතකොට ඒවෙන් දන්නවා නේද ඔයාලා මේක ගන්නේ මොකටද? sum එක ගන්නේ මොනවා කරන්නද? දැන් ඔයාලා ෆන්ක්ෂන් හදන්න තරම් හිතට වැඩක් නෑ ළමයි. දැන් ඔයාලට කියන ටෝටල් එක හොයන්න කියලා. ඔයාලා sum එක කියන්නේ sum එක ගන්න විදිහ දන්නවනාට ඔයාලා දැනගෙන ඉන්න ඕන sum එක මම පාවිච්චි කරන්නේ මෙන්න මේ අවස්ථාවට. එහෙම ඔයාලට අවබෝධයක් තියෙනකද අපි මෙතෙක් කරපු ෆන්ක්ෂන්ස් වල දැන් අපි ටෝටල් එක හොයන්න තමයි sum එක ගන්න. ඇවරේජ් එක හොයන්න තමයි අපි ඇවරේජ් ෆන්ක්ෂන් එක ගන්න. ඒ වගේ අවබෝධයක් තියෙනවනේ අපි මෙතෙක් කරපු පාඩම් වල. හරිද? ඊළඟ ෆන්ක්ෂන් එක තමයි mid. MID කියන එක. හරිද ළමයි? MID දැන් ඔයාලට තේරෙනවා මොකද්ද මේ කියන්නේ කියලා. හරිද? දැන් අපි කතා කරා left. ඒ කියන්නේ වම් පැත්තේ නම් එන ටික. right කියන්නේ දකුණු පැත්තේ නම් එන ටික. mid කියලා කියන්නේ මැද. middle ටික තමයි අපි කතා කරන්නේ. දැන් හරියට කිව්වොත් එහෙම මෙන්න මේකේ 75 80 ඒ කියන්නේ මේ පැත්තෙන් නම් ආවොත් අපි ඒක අපි කිව්වා left. මේ පැත්තෙන් නම් අපි ආවොත් right. මට මැද ඉලක්කමක් ගන්න ඕන නම් නැත්නම් මට මැද නමක් ගන්න ඕන නම් ඒක mid කියන ෆන්ක්ෂන් එකෙන් ගන්න පුළුවන්. හරිද? අපි දාගමු ආයේ ඔයාලත් අර ඔයාලගේ print කරගත්තු tut එකේ ඊළඟ ෆන්ක්ෂන් එක විතර mid කියන එක දාගෙන ඔයාලගේ පොතට එන්න. පොතට ඇවිල්ලා ලියා ගන්න mid function කියලා. mid function කියලා දාලා ඊට පස්සේ අපි මෙන්න මේකේ තියෙන example එක අපි ගමු. හරිද? ඔන්න අපි ඒකේ තියෙන example එක අපි ගත්තා. ඊට පස්සේ හරිද? ඊට පස්සේ දැන් ළමයි මේ අපි බලමු කොහොමද මේ mid function එක පාවිච්චි කරන්න කියලා. දැන් ඔයාලට අවබෝධයක් තියෙන සමහර විට ඔයාලට තනියම දුන්නොත් එහෙම mid function එක කරන්න කියලා ඔයාලට දැන් mid function එක කරගන්න පුළුවන්. මොකද අර යන procedures ඔක්කොම සමානයිනේ. ඒ කියන්නේ අපි fx වලට ගිහිල්ලා ඊට පස්සේ text වලට ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් අපි අරක වෙනුවට අපි mid කියන එක select කරන්නයි දෙන්නේ. බලන්න දැන් අපි හොයන mid කියන එක. මේ තියෙන mid කියන එක. ඔන්න අපි okay දුන්නා. අපි දැන් හැමෝම දන්නවා ටෙක්ස්ට් කියන එකට මොකක්ද දෙන්න ඕන ටෙක්ස්ට් කියන එක පේන්න ඕන මෙන්න අපි හොයන එක තමයි ඔන්න දැම්මා ඊට පස්සේ මෙතන ගියා ස්ටාර්ට් නම්බර් පටන් ගන්න පැත්ත නම් නම්බර් එක දැන් මම කියනවා මට ඕන ළමයි 469 කියන එක තමයි මිඩ් කියන තැනට ගන්න. ඒ කියන්නේ ඉරි කෑලි මොකුත් නැතුව 469 කියන එක. එහෙනම් ස්ටාර්ට් පොයින්ට් එකේ ඉඳන් ඉලක්කම් කීයක් ගියාම අපිට 4 කියන එක හම්බෙන්නේ? 3ක් ගියාමද? කීයක් ගියාමද? කියන්න බාන්න. කියන්න බාන්න 1 2 3 4 4වෙනි එකේනේ හරිද එතකොට මේක 1 2 3 4 තේරුණාද ළමයි? ඒ කියන්නේ ස්ටාර්ට් පැත්තේ ඉඳන් මේ පැත්තට යද්දි කියන්නේ ස්ටාර්ට් නම්බර් කියලා ගන්න මේ 7 පැත්තේ ඉඳන්. හරිද? නම්බර් chart කියලාදී මේ පැත්තේ ඉඳන් කීයද? ඒ කියන්නේ ඔහොම අරගෙන ඊට පස්සේ දැන් මට ඉරි කැලත් එක ගන්න ඕන නම් මං කියනවා 3. එතකොට මොන්න දැන් දැක්කද යටින් අඩු වෙනවා. පිටිපස්සෙන් අඩු වෙනවා ප්‍රමාණය. හරිද? මං කියනවා මට 5. එතකොට ඔන්න 6යි 9යි ඉරි කැල්ල. ඒ වගේ ඇඩ්ජස්ට්මන්ට් කරන්න පුළුවන්. හරිද? ඒ වගේ දැක්ක නේද ඔයාලට? උත්තර ඉලක්කම දැන් එක දැම්මොත් එහෙම 75 විතරයි. හරිද?
එතකොට ආයි මම 2 දැම්මොත් එහෙම 5යි 4යි විතරයි. 3 දැම්මොත් එහෙම 4යි 6යි විතරයි. 4 දැම්මොත් දැන් මට ඕනේ මැද ටික ගන්නනේ. හරිද? එතකොට මම මොකද්ද කරේ? ඒ පැත්තෙන් දැම්ම. ඔන්න දැන් මට මෙතන මේ ඔයාලට පෙන්නනවා මේ. ඔයාලට පේනවනේ මෙතන මේ මට ඉලක්කම පෙන්න ඕන ටික. ඕකේ දුන්නට පස්සේ මට වැටෙනවා මැද සංඛ්‍යාව. මම මෙතනින් පහලින් ඩ්‍රෑග් කරාට පස්සේ මට එනවා 875 මැද ඉලක්කම 842 මැද ඉලක්කම. හරිද? මේක අපිට මැද සංඛ්‍යාව පාවිච්චි කරනවා මේ ෆන්ක්ෂන් එක පාවිච්චි කරේ. හරි හැමෝම අපි ලියාගමු. මෙම MID mid function එක මෙම mid function එක යම් සංඛ්‍යාවක හෝ වචනයක මැද කොටස ලබා ගැනීමට මම හදලා middle කියලා ලියා ගන්න නැත්නම් mid කියලා ලියා ගන්න. මැද කොටස ලබා ගැනීමට භාවිතා කරයි. කියලා ලියලා ඊට පස්සේ ඔයාලා මෙතන proceed එක. يعني කොහොමද අපි ඉස්සෙල්ලාම fx වලට ගියා. ඊට පස්සේ අපි මොකද්ද select the මම පොඩ්ඩක් දැන් short විදිහට ලියනවා. හරිද? ඔයාලා ලියගන්න සම්පූර්ණයෙන් select the category යනවා. يعني SC කියලා select the category. ඊට පස්සේ අපි මොකද්ද ගියේ text කියන එකට අපි ගියා. ඒකට අපි ගිහිල්ලා අපි MID mid කියන function තමයි ගියා. අපි fx වලට ගියා, select the category ගියා, text ගිහිල්ලා mid ගියා. ඔයාලා ළමයි මේ SC කියලා ලියා ගන්න එපා. ඊට පස්සේ පොත පෙරලා බලද්දි SC කියන එක 17 කල්පනා කරන මොකද්ද මේ SC කියන්නේ. එන ලියා ගන්න select the category කියලා දිගටම ලියා ගන්න. හරිද? නැත්තම් දැන් අද හෙට බලද්දි මතක හිටිනවා SC කියන්නේ select the category කියලා. දැන් ඔයාලා තව මාස දෙක තුනකින් පොත පෙරලා බැලුවොත් එහෙම මතක නැති වෙනවා SC කියන්නේ මොකක්ද කියලා. එහෙම ලියා ගන්න එපා. ඒ නිසා select the category කියලා ලියා ගන්න. හරිද මේ තියෙන ප්‍රොසීජර් එක. ඊට පස්සේ ඔයාලා එක්සැම්පල් කියලා ලියලා අර විදිහටම මේ ටික ලියලා ඊට පස්සේ මේ පැත්තේ මේ ටිකක් ලියා ගන්න. රතු පෑනෙන් හරි වෙන පෑනකින් හරි මැද ටික ඔක්කොම රවුන්ඩ් කරලා මෙන්න මෙහෙම ඊතලයක් ගහලා ලියාගෙන මැද කොටස ලබා ගන්න ඇත්ත කියලා දාලා ඊට පස්සේ මෙතනින් ඔයාලා මේක දාන්න. හරිද? හරිද? ඊට පස්සේ ඔයාලා මෙන්න මේක ලියාගෙන මේ 4 කියන එක ළමයි ගහලා ඊතලයක් ගහලා ලියාගෙන මුල සිට 4 වෙනි ඉලක්කම. 3 කියලා ගහගෙන ලියාගන්න ඒ 4 වෙනි ඉලක්කම ඉඳන් 3 වෙනි ඉලක්කම. ඒ කියන්නේ මෙන්න මෙහෙම. ඔයාලට එක තේරෙන විදිහට ලියා ගන්න. මම ඔයාලට පැහැදිලිව කියන්නම්. හරිද? 4 කියලා කිව්වේ 7 5. ඒතර ඉලක්කම් දෙකයි. ඉරි කැලත් එක 3යි. 4 කියන එක තමයි 4 වෙනි ඉලක්කම. හරිද? ඊට පස්සේ 3 කිව්වනේ. එතකොට 1 2 3. කියන්නේ 4 ඉඳන් 4 6 9 3යි. දැන් ඔයාලා හිතන්නකෝ මෙන්න මේක 2 කියලා ගත්තොත් එහෙම 4යි 6යි විතර වදිනේ. ඒ කියන්නේ දැන් මුල ඉඳන් ඉලක්කම් 4යි. ඒ කියන්නේ 7 5 ඉරි කැලක් 4. ඉලක්කම් 4යිනේ. මොනවා හරි ඉලක්කම් හරි ඉරි කැලි හරි 4ක් ගිහින් ඉවරයි. 4යි 2ක් කියලා කියද්දි 4යි 6යි. ඉලක්කම් 2යි. හරිද? තව එකක් මම පෙන්නන්නම්. මම මෙතන 4 කියලා දැම්මා කියලා හිතන්නකෝ. ඒතර 4. ඉස්සරහා ඉඳන් ඉලක්කම් 7. අපි එකක් වෙනස් කරමුකෝ. 3යි කියලා දාමුකෝ. එතකොට 1 2 3 කියන නවතින ඉරි කැලේ. හරිනේ ඉරි කැලක් ඇවිල්ලා තියෙනවා. ඉරි කැලේ ඉඳන් 4ක්. 1 2 3 4 9. පැහැදිලි නේද ඒක? මට පොඩ්ඩක් කියන්න පැහැදිලිද නැද්ද කියලා. තව එකක් නැත්තම් කියන්නේ. පැහැදිලිද නැද්ද? ටක් ගාලා chat box එකට දාමු ළමයි පැහැදිලිද නැද්ද කියලා. ළමයි හරි පැහැදිලිනේ. හරි. එහෙනම් ඒක දැන් මම කියනකට වඩා එන්නේ ඒ කොටස. ඔයාලට තේරෙන විදිහට ඔයාලට ආයි පොත බැලුවාම පොත පෙරළුවාම ඔයාලට තේරෙන විදිහට ඔයාලා ලියා ගන්න ළමයි. උදාහරණ කීපයකුත් එක දාලා ලියා ගන්න. කියන්නේ 3 4 4 5 වගේ මොන හරි කමන්නේ දාලා කියන්නේ
1 2 3 කියලා මුල් ටික එහෙමත් දෙවෙනි එක කියන්නේ එතන ඉඳන් තමයි ඊට පස්සේ කවුන්ට් වෙන්නේ. ඇඳලා හරි ලියලා හරි කමක් නැහැ. ඔයාලට තේරෙන විදිහට ලියා ගන්න එක. නැත්තම් ඒක පැටලෙනවා ඔයාලට. මම ඒක ඊනට වඩා ඔයාලා ලියාගෙන මට chat box එකට දාන්න ඒක ලියලා ඉවරයි කියලා.